ලංකා හොස්පිටල් එකට ඔන්න අපි අරන් ගියපු ලස්සනම ලස්සන ගිෆ්ට් ප්ලාන්ට්ස් ටික තමයි මේ තියෙන්නේ. ඉතින් ඔන්න ඉන්ටර්නැෂනල් නර්සස් ඩේ එකට එයාලා අපිව විශ්වාස කරලා මේ වගේ ලස්සන ඕඩර් එකක් ඔන්න අපිට කියලා කරගත්තේ මෙන්න මේ විදිහට. ඉතින් ලංකා හොස්පිටල් එකෙන් අපිට ආපු ලස්සන ඕඩර් එකක් තමයි මේ තියෙන්නේ. නර්සස් ඩේ එකට ඔන්න එයාලා අපිට කියලා මේ වගේ ලස්සන ප්ලාන්ට්ස් එයාලගේ ස්ටාෆ් එකේ ඉන්න නර්ස්ලාට දෙන්න අපිට කියලා ලස්සනට ඇරේන්ජ්මන්ට් එක කරගත්ත මේ විදිහට. ඉතින් ඔන්න ඔයාලටත් පුළුවන් ඔන්න ඔයාලගේ ඉවෙන්ට්ස් වලට, එතකොට වෙඩින්ස් වලට, ඊට අමතරව ඔන්න ඔයාලගේ ඕනම ස්පෙෂල් ඩේට්ස් වලට අපිට කියලා මේ වගේ ලස්සන ප්ලාන්ට්ස් ඇරේන්ජ්මන්ට් කරගන්න. ඒ විතරක් නෙවෙයි, ගිෆ්ට්ස් අයිටම්ස් උත් ඔන්න ඔයාලට පුළුවන් ප්ලාන්ට්ස් ටු අපිට කතා කරලා ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් ඔන්න කියන්නම ඕනේ නේ ඔන්න ඔයාලට මේ වගේ ලස්සන ගිෆ්ට්ස් අපෙන් ගන්න පුළුවන් වගේම මේ වගේ ලස්සන ගිෆ්ට් ප්ලාන්ට්ස් අපිට කියලා අපිව විශ්වාස කරලා අපිට බාර දෙන ඔයාලා හැමෝටම thank you. ඔන්න ඉතින් ඔයාගේ ස්පෙෂල් ඩේට් එකත් ලස්සන කරගන්න නම් බලන් ඉන්නේ දැන්ම ප්ලාන්ට්ස් ටු අපිට කතා කරලා ඔයාගේ ඕඩර් එකත් ඉක්මනින්ම දාගන්න. බයි බයි..